ඉලුත්තැන්න ආරණ්‍ය සේනාසනය. ශ්‍රී ලංකාවේ දකුණු පළාතේ දෙනියාය නගරයට ආසන්නව ඉලුත්තැන්න ආරණ්‍ය සේනාසනය පිහිටා ඇත. කාර්යබහුල පරිසරයෙන් ඈත්ව පනිල්කන්ද රක්ෂිතයට යාබදව උල්ලිඳුවාව ග්‍රාමයේ කඳු කැටයක් මත හුදකලාව පිහිටි මෙම ආරණ්‍ය සේනාසනය සන්සුන්භාවය සොයන සිත් සඳහා සුදුසුම ස්ථානයකි. ප්‍රධාන අතුරු මාර්ගයෙන් ආරණ්‍ය ප්‍රධාන ශාලාව අසලට පැමිණි පසු මනස්කාන්ත වනාන්තරයක් මැදින් දිවෙන අඩිපාරක් ඔස්සේ කඳු කැටය නැඟ ගොස් විහාර ගෙය, බෝධිය සහ චෛත්‍ය වෙත ළඟා විය හැක. එම මඟ ඔස්සේ භාවනා කුටි කිහිපයක්ද පිහිටා ඇත. බුද්ධ දර්ශනය අවබෝධ කර ගනිමින් තම අධ්‍යාත්මික දියුණුව උදෙසා කැප වූ භික්ෂූන් වහන්සේලා මෙම භාවනා කුටි තුළ නිහඬව භාවනානුයෝගී ජීවිතයක් ගත කරති. දානය භාරගත් පින්වතුන් නියමිත දිනයන්හි මෙම ආරණ්‍ය සේනාසනයට පැමිණ රාත්‍රී ධර්ම දේශනාවන්ට සහභාගී වී පසුදින උදෑසන සහ දහවල් දානය භාවනානුයෝගී ස්වාමීන් වහන්සේලාට පූජා කරති. මෙම පූජනීය හුවමාරුව සංඝයා සහ ගිහි සමාජය අතර අධ්‍යාත්මික බැඳීම තව දුරටත් ශක්තිමත් කරයි. දෛනික ජීවිතයේ කාර්යබහුලත්වයෙන් හා ආතතියෙන් මිදී මනසට සැනසීමක් සහ සන්සුන්භාවයක් සොයන ඕනෑම අයෙකුට ඉලුත්තැන්න ආරණ්‍ය සේනාසනය කදිම තෝතැන්නකි..